අදත් වෙනද වගේම ගොඩක් ආදරයෙන් මගේ channel එකට ඔයගොල්ලෝ මම පිළිගන්නවා. ඔන්න ඉතින් අද කියලා දෙන්න යන්නේ ලොකු පොඩි කවුරුත් කන්න කැමති ටක් ගාලම හදාගන්න පුළුවන් අපි ආසම කෑමක් ගැන. මෙතන මැටි නැතිව අනිත් ඕනම භාජනයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතනට ගත්තේ නම් වොක් එක මොකද ගොඩක් හදාගන්න ඕන හින්දා. ඉතින් අපිට කැමති තෙල් වර්ගයක් මේකට දාගන්න පුළුවන් මේ පෙන්නන විදිහට. වොක් එක නිසා ඉක්මනටම තෙල් ටික රත් වෙනවා. වැඩි ගින්දරක නෙමෙයි මේක තියාගෙන තියෙන්නේ. දැන් ඔන්න මම මේකට කෝන් ඇට ටික දාන්න යන්නේ. මෙතන ග්‍රෑම් 100ක ප්‍රමාණයක් තමයි අරගෙන තියෙන්නේ. රුපියල් 70ක් තමයි උනේ මට. චුට්ටක් එහා මෙහා කරගන්න ඕනේ. අපි දැල්ල වැඩි කරගෙන නැහැ ලිපේ. විනාඩි 5ක් විතර යද්දි අපේ කෝන් ඇට ටික හොඳටම රත් වෙන්න ගන්නවා තෙල් එකත් එක්කම. ඔන්න ඉස්සෙල්ලාම කෝන් එකක් හැදුණා මගේ. දැන් තව එකක් හැදුණා. ඒටි ඉවසීමෙන් බලන් ඉන්න තියෙන දැල වැඩි කරගන්න තු කොහොමද කෝන් ටික හැදෙන්නේ කියලා. ඉතින් අතරින් පතර හොඳට කලවම් කරගන්නත් ඕනේ. ලිඩ් එකකින් වහලා විනාඩි 4ක් විතර තියෙන අඩු ගින්දරක. ඔන්න දැන් ටට්ටක් ගාලා කෝන් ටික ඉක්මනටම හැදීගෙන එනවා ලස්සනට පොරි වගේ. ඔයගොල්ලෝ දකින්න ඇති ලස්සනට පේනවා. විනාඩි 3ක් 4ක් විතර යද්දී සම්පූර්ණ විදිහටම කෝන් ටික ඔක්කොම පිපිරෙන්න අරගෙන තියෙන්නේ. පොඩි වෙලාවකට පියන ඇරලා පෙන්නන ඔයගොල්ලන්ට ලස්සනට දකින්න ඕනේ හින්දා ඊට අමතරව ටිකක් පියන ඇරිහම තමයි හොඳට ඉඩ තියෙන විදිහට තව වැඩි ප්‍රමාණයක් කෝන් හදා ගන්න පුළුවන්. දැන් ඔක්කොම ඇට ටික අපි හදාගෙන ඉවරයි. ඉතින් චුට්ටක් එහෙට මෙහෙට කරලා කලවම් කරගන්න ඕනේ. මම ලිප ඔෆ් කරලා තියෙන්නේ. තාමත් ඒත් රස්නෙට කෝන් ඇට ටික පිපිරෙනවා. දැන් මේ අපේ පොප්කෝන් ටිකට මම අවශ්‍ය ලුණු ප්‍රමාණය දාගන්න. ඉතින් ඕගොල්ලෝ රස අනුව ලුණු දාගන්න. ලුණු කුඩු දාගන්න. මොකද නැත්තම් වතුර දාගත්තොත් එහෙම ටක් ගාලා පෙඟෙන්න ගන්නවා. ඉතින් අපිට කට දන විදිහට ඕන නම් මිරිස් කුඩු දාගන්න පුළුවන්. නැත්තම් කැරමල් කරගන්නත් පුළුවන් සීනි වලින්. ඉතින් මම අද ටිකක් කට දන විදිහට තමයි මේ ටික හදාගත්තේ. දැන් ආයේ මම මේ ටික ඔක්කොම මික්ස් කරගන්නවා.
මේක ස්වයං රැකියාවක් විදිහට කරන කෙනෙක්ටත් ටක් ගාලම කරගන්න පුළුවන් ලේසි දෙයක්. ඉතින් වැඩි ලාභයක් ලබා ගන්නත් පුළුවන්. ඔගොල්ලෝ තියෙන වෙලාවක හදලා බලන්න. ලොකු ගණන් දීලා ගන්න එපා කඩෙන්. ඉතින් ආයෙත් රස රෙසිපි එකක් අරන් එනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.